අපි මේ වීඩියෝ එකෙන් කරන්නේ in place operators and walrus operator කියන එක ගැන. අපි මුලින්ම in place operators ගැන බලමු. මොනවද මේ in place operators කියලා කියන්නේ? අපි මුලින්ම variable එකක් හදමු x equal 5 කියලා. ඒ කියන්නේ int variable එකක්. ඒ කියන්නේ number එකක් store කරලා තියෙන variable එකක්. value එක 5යි. ඊට පස්සේ අපි මේක print කරලා බලමු. print x. අපි මේක print කරාම අපිට එනවා x කියන්නේ 5යි කියලා. දැන් අපිට ඕනේ මේ x එක ඉන්ක්‍රිමන්ට් කරන්න එකකින්. හිතන්නේ x වලට එකක් එකතු කරන්න. එතකොට අපිට ඒක පුළුවන් x සමානයි x + 1 කියලා. ඒ කියන්නේ ඇත්තට මේ කියන්නේ මුලින්ම equal එකෙන් දකුණු පැත්තේ දේවල් ටික තමයි වෙන්නේ. x වලට එකක් එකතු වෙනවා. එතකොට 5ට එකක් එකතු වෙනවා. ඒක x ට සමාන වෙනවා ආයි. එතකොට 5යි 1යි 6යි x සමානයි 6 වෙනවා. ඕක තමයි මෙතන අපි ආයෙ print කරලා බලමු. print x. දැන් බලන්න ඔයාලට මුලින් 5යි දැන් 6යි. හරිද? අපිට මෙන්න මේ sentence එක ලේසියෙන් කරගන්න විදිහක් තමයි මේ in place operators වලින් කියන්නේ. අපිට ඇත්තටම පුළුවන් මේ x equal x plus වෙනුවට අපි ඒක කමෙන්ට් කරලා x equal x plus වෙනුවට අපිට පුළුවන් x plus equal 1 කියලා. මේ තියෙන variable එක අපිට add කරන්න ඕන නම් plus එක දානවා, අඩු කරන්න ඕන නම් minus sign එක දානවා, multiply කරන්න ඕන නම් multiplication sign එක දානවා. අපිට කැමති operator එකක් use කරන්න පුළුවන්. අපි මෙතන කියන්නේ x plus equal 1 කියන්නේ මෙතනට x එකට එකක් එකතු කරන්න කියන එක තමයි මේකෙන් කියන්නේ. අපි බලමු මේකත් run කරලා මොකක්ද output එක 6මයිද කියලා. ඔව් ඔයාලට බලන්න පුළුවන් 6ම තමයි output එක ආවේ. ඇත්තටම මේක ඕනම data type එකකට ගන්න පුළුවන්. ඔයාලට මේක string එකකට උනත් කරන්න පුළුවන්. ඔයා නිකන් x equal spam කියලා ගන්න. spam print x print කරලා බලමු. මොකක්ද එන්නේ කියලා. x print කරාම spam කියනවා. අපිට පුළුවන් x plus equal x කියලා දාලා print x දෙන්න. දැන් බලමු මොකක්ද output එක කියලා. spam x. ඔයාලට මෙතන space එකකුත් දැම්මොත් output එක ගන්න පුළුවන් spam x. අපිට මේක ඕන expression එකකට use කරන්න පුළුවන්. ඔයාලට හිතන්න ඔයාලට මේක දැන් මේ spam කියන එක තුන් පාරක් print කරන්න ඕන. multiplication sign එක දාලා මෙතන 3 කියලා දාමු. දැන් යා spam equal spam into 3 වගේ. දැන් spam අපි කරේ මේක නිකන් අපිට මේක දිගට ලියන්න පුළුවන් ඕන. spam equal spam into 3. අපි මේක කරලා තියෙනවා string operations video එකේදී. spam equal spam into 3 කියලා අපිට ලියන්න පුළුවන්. අපි ඒක කරේ මෙන්න මේ විදිහට ඇත්තටම print spam into 3 මේ විදිහට ඇත්තටම කරේ අපි spam into 3. මේක sorry මෙතන x equal x into 3. එතකොට මේ විදිහට තමයි අපි in place operators එක වැඩ කරන්නේ. අපිට මේක ඕනම operator එකක් එක්ක use කරන්න පුළුවන්. ඒ කියන්නේ multiplication operator එක තියෙනවා, division එක, subtraction එක, modulo එක ඕනම operator එකක් use කරන්න පුළුවන්. ඔයාලට මේක self practice කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. අපි ඇත්තටම දැන් බලමු මොකද්ද මේ walrus operator කියන්නේ කියලා. එතන walrus operator එක අලුතෙන් Python වලට හඳුන්වලා දීපු එක. මේක Python version 3.8 වලින් පස්සේ තමයි හඳුන්වලා දෙන්නේ. දැන් අපි ඉන්නේ Python 3.10 වල. ඒ කියන්නේ මේක ගොඩක් recently හඳුන්වලා දෙන එකක්. මේ walrus operator එකේ ඔයාලට පුළුවන් conditions එක variables use කරන්න ඇත්තටම. නිකන් අපි example එකක් විදිහට හිතමු num කියලා variable එකක් තියෙනවා. num equals අපි num එකට input එකක් ගන්නවා.
මෙහෙම ඉන්පුට් එකක් ගන්නවා. ඔයාලට මේක print කරන්න පුළුවන්. අපි මේ ඔපරේෂන් එක කරා කියමුකෝ. ඔයාලට දැන් අපි නම්බර් එකක් එන්ටර් කරනවා මෙතෙන්ට. අපි තව ලේසි ටික කරමු. ස්ටොප් කරලා ආයෙ print කරමු. නම්බර් එකක් එන්ටර් කරනවා 5යි කියලා හිතන්න. හරි ඔයාලට 5 output එක විදිහට දෙන්න පුළුවන්. ඇත්තටම අපිට මේක මීට වඩා readable විදිහට කරන්න පුළුවන් විදිහක් තියෙනවා. ඒක තමයි ඔයාලට කෙලින්ම print අපිට දන්න මේක readable වෙන ඕනේ print කරන්න ඕනේ. නම් කියන එක අපි දැන් තමයි මේ walrus operator එක use කරන්නේ. walrus operator කියන්නේ colon එකත් එක්ක equal sign එක දාලා equal sign වෙනකොට colon එකයි equal එකයි. ඇත්තට මේක තමයි ගන්න. දැන් අපි input function එක ගන්නවා. අපි දැන් ඒකට enter number එකක් enter කරන්න දෙනවා. ඇත්තටම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අර කලින් මේක input එක මේ දැන් ගන්න අපි 5යි කියලා දානවා. ඒ වගේම walrus operator එකත් use කරලා අපිට ඒ output එක same output එකම ගන්න පුළුවන්. ඇත්තටම මේක ටික readable. ඇත්තටම අපිට මේ වගේ condition එකක් use කරන තැනක variable එකක් use කරන්න බෑ. නේ example එකක් විදිහට ගත්තොත් ඔයාලට මේක මීටත් වඩා useful වෙනවා. ඔයා හිතන්න ඔයාට num equal 5 ඔයාට ඕනේ if ඇත්තට මේ ඔයගොල්ලෝ මේව දන්නේ නැහැ if else ඒව දන්නේ නැහැ. මම මේ walrus operator එක ගැන කියන්න විතරක් මේ if කියන එක use කරන්නම්. ඒක මොකක්ද කියලා හිතන්න එපා. if num අපිට ඇත්තටම if num equals num greater than 5 print num කියන එක ගන්න පුළුවන්. මේක එක විදිහක්. අපිට එතකොට මේකේ num එක print කරන්න පුළුවන්. ඇතරම num මෙතන greater than 0 කරමු. එතකොට ඔයාලා output එක බලන්න පුළුවන්. 5 කියන්නේ greater than 5 කියන condition එක false වෙනින් තමයි print වෙන්නේ නැත්තේ. දැන් ඔයාලට num equal 5 හරි අපි බලනවා number එක බිඳුවට වඩා වැඩිද? ඔව්. ඔව් නම් number එක print කරනවා. හරි. ඇත්තටම අපිට මේක මෙහෙම නැතුව අපිට කරන්න පුළුවන්. අපිට මේක variable එකට equal කරගන්න පුළුවන්. අපි එතකොට මොකද කරන්නේ? දැන් ඔයාට ඔයා explain කරොත් ඔයා හිතන්නේ මොකක්ද output එක එන්නේ? ඔයාට output එක එන්නේ true කියලා. ඒ කියන්නේ මේ condition එකේ output එක කියන්නේ number එක greater than 0. true and false. එතන boolean එකක් තමයි හැමතිස්සෙම return කරන්නේ condition එකකදී. ඔයගොල්ලන්ට මේක තේරුම් නැතුණත් හිතන්න එපා. ඇත්තට මේ මතක තියාගන්න ඕනේ මේ walrus operator එක අපිට condition එකක් ඇතුළේ use කරන්න පුළුවන් variable එකක් එක්ක අපිට සාමාන්‍යයෙන් condition එකක් ඇතුළේ variable එකක් use කරන්න බෑ. ඉතින් අපිට ඒකෙන් ගොඩක් uses තියෙනවා. walrus operator එකේ uses ඔයගොල්ලන්ට ඉස්සරහට තේරෙයි. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Python documentation එකට ගිහිල්ලා walrus operator එක search කරලා ඒක ගැන තව details හොයන්න. ඔයාලට මේ උගන්වලා තියෙන දේවල් එක ගොඩක් තේරෙන එකක් නැහැ. Python series එක ඔයගොල්ලන්ට ඉස්සරහට කරායින් පස්සේ ඔයගොල්ලන්ට මේ walrus operator එක ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ගොඩක් තේරුම් ගන්න ලේසි වෙයි. ඔයගොල්ලන්ට මේක use කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන් වෙයි. in place operators and walrus operator එක ගැන අපිට කතා කරන්න තියෙන මෙච්චරයි basically. ඔයගොල්ලන්ට තව දේවල් හොයාගන්න පුළුවන්. ඇත්තටම documentation එක බැලුවොත් බලලා Python documentation එක බලලා හරි ඔයගොල්ලන් practice කරලා තව ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ Python වීඩියෝ එකකින් හම්බෙමු.